හායි කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් ගොඩ කාලෙකින් මං වීඩියෝ එකක් අරන් එන්නේ. ඔයාලා දන්නවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම දන්නවා අපි Bright Beauty cream එක ගැන මීට කලිනුත් වීඩියෝස් කරලා තියෙනවා. ඒ වගේම මේ ගොඩක් දවසකින් මේ වීඩියෝ එක කරන්නේ ගොඩක් දෙනෙක් අහලා තිබ්බ මට ප්‍රයිවට් මැසේජ් කරලා අක්කේ Bright Beauty cream එක දැන් ඕගොල්ලෝ සේල් කරන්නේ නැද්ද කියලා. ඉතින් සේල් කරන්න නැත්තේ නෑ. මෙන්න මේ තියෙන්නේ Bright Beauty Night Cream එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කින් එකේ ගැටලු තියෙන හැමෝටම මෙන්න මේ ක්‍රීම් එක පාවිච්චි කරන්න. අනිවාර්යෙන්ම සති දෙකක් ඇතුළත. සති දෙකක් ඇතුළත ඕගොල්ලන්ට හොඳම රිසල්ට් එකක් ගන්න පුළුවන් Bright Beauty cream එක පාවිච්චි කරොත් ඔයාගේ ස්කින් එක මාර විදිහට ග්ලෝ වෙනවා. ඒ වගේම ස්කින් එකේ ගැටලු තියෙනවා නම් අන්ඊවන් ටෝන් එකක් තියෙනවා නම්, ඇස් යට කළු වීම් තියෙනවා නම්, කට වටේ කළු වීම් තියෙනවා නම්, ඒ වගේම තමයි මූණේ ලප කැලැල් බිබිලි පිග්මන්ටේෂන් මේ හැම දෙයකටම මෙන්න මේ Bright Beauty හොඳම විසඳුමක්. ඉතින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් Bright Beauty cream එක පාවිච්චි කරලා බලන්න ඔයාලට ලොකු වෙනසක් දැනෙයි. ඉතින් Bright Beauty lotion එකත් ඔයගොල්ලන්ට තියෙනවා, බොඩි ක්‍රීම් එක. මූණ විතරක් සුදු කරගෙන හරියන්නේ නැහැනේ. ස්කින් එක වුණාම මුළු ඇඟම සුදු වෙන්න එපායැ. ඉතින් ඒක නිසා ඔන්න අපි බොඩි ලෝෂන් එකක් දැන් ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් බොඩි ලෝෂන් එක, ඒ වගේම නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරන විදිය නෝමලි අනෙක් ක්‍රීම්ස් යූස් කරනවා වගේම තමයි හොඳට මූණ වොෂ් කරලා ක්‍රීම් එක ඇප්ලයි කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි ක්‍රීම් එක ඇප්ලයි කරාට පස්සේ ලයිට්ස්, ඒ වගේම ලයිට් සැර වදින්න එහෙම ඉන්න හොඳ නැහැ. ක්‍රීම් එක ඇප්ලයි කරලා නිදා ගන්න ඕනේ. ඊට පස්සේ උදේම හොඳ ෆේස් වොෂ් එකකින් මූණ වොෂ් කරන්න ඕනේ. ඔයගොල්ලන්ට සති දෙකක් යනකොට දැනෙයි මාරම වෙනසක්, මාරම ක්ලියර් ස්කින් එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට Bright Beauty use කරන්න පුළුවන්. මැසේජ් එකක් දාන්න අපි නම්බර්ස් දානවා. ඔයගොල්ලන්ගේ ඕඩර් එක අදම කන්ෆර්ම් කරගත්තොත් ඔන්න කෑෂ් ඔන් ඩෙලිවරි සේවාව මගින් ඔයගොල්ලන්ට Bright Beauty cream එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න ගොඩාක් දවසකින් මේ වීඩියෝ එකක් දාන්නේ. මට රික්වෙස්ට් ගොඩාක් තිබ්බා Bright Beauty cream එක දැන් දෙන්නේ නැද්ද කියලා. මොකද මාස එක මාසයක්, මාස ඔව් මාසයක් වගේ ක්‍රීම් එක දෙන්න ටිකක් පරක්කු වුණා. ඉතින් ඒක නිසා ඔන්න ආයෙත් ක්‍රීම් එක ගෙනල්ලා තියෙනවා. ඉක්මනින්ම ඕඩර් එකක් දාලා ඔයාගේ ක්‍රීම් එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. බයි.